JavaScript string methods series එකේ අද අපි කතා කරන්න යන්නේ indexOf සහ lastIndexOf කියන වටිනාම methods දෙක ගැන. අයිවන් වගේ ෆ්‍රන්ට් යාලු හැමෝටම ඔබ මේක තුල අසිරින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ indexOf සහ lastIndexOf කියන method එක ගැන. එහෙනම් කෙලින්ම demo එකට යමුකෝ. demo එකේ මම HTML page එකක් තියෙනවා. මෙතන script.js file එක මම call කරලා තියෙනවා. එහෙනම් මම කෙලින්ම script.js file එකට යන්නම්. variable එකක් හදන්න text කියලා මම මේකේ how are you doing today කියලා string එකක් මම දාලා තියෙනවා. දැන් එහෙනම් අපි මුලින්ම කතා කරමු indexOf කියන method එකේ මොනවද කරන්න පුළුවන් දේවල් කියලා. හරි. මම එන console log එකක් දාලා කෙලින්ම text කියලා text කියන්නේ අපි variable name එක ඕනම නමක් දෙන්න පුළුවන්. variable name එක මම දාලා text කියලා ඒක dot මම දානවා indexOf. ඕකේ ඇතුළට මම දාන්න ඕනේ search කරන string එක. හරිද? search කරන්න යනවා අපි හිතුවොත් දැන් මේ how are you එකේ you කියන එක ගමුකෝ. මෙන්න මේ you කියන එක මම ඒක මෙතනට දාන්නම්. හරිද? මම මේක save කරන්න. අපිට මෙතනට දෙනවා 8 කියලා ඉලක්කමක්. ඒ කියන්නේ මොකද්ද? you කියන මේ වචනේ තියෙන්නේ මේ string එකේ කීවෙනි position එකේද කියන එක තමයි ඒකේ තේරුම. you කියන අකුරු තුනම. හරි? එතකොට පටන් ගන්න හැමතිස්සෙම 0 එකෙන්. හරිද? 0 1 2 කියලා තමයි යන්නේ. එතකොට මේක කියන්නේ මෙයා 0 1 2 3 4 5 6 7 8 මේ තමයි 8. හරිද? ඒක තමයි මේ පළවෙනි y අකුර තියෙන්නේ 8 position එකේනේ. එතකොට මේ entire string එක මේ u කියන එක 8 කියන එක තමයි මට මෙතන display වෙන්නේ. හරි. දැන් අපි හිතුවොත් a අකුර ගැන කියමුකෝ. a කියන එක කොහෙද තියෙන්නේ? දැන් අපි නෑ a නෙමෙයි o අකුරම ගමුකෝ. දැන් o දැන් කීප එක තියෙනවානේ. මම o කියලා save කරන්නම්. දැන් මට මොනවද උත්තරේට ආවේ? 1. දැන් ඇත්තටම O කියන ඉලක්කම තැන් කීයක තියෙනවද? මෙතන තියෙනවා, මෙතන තියෙනවා, මෙතන තියෙනවා, මෙතන තියෙනවා. තැන් 4ක තියෙනවා. ඒකෙත් පළමුවෙන්ම එන එක තමයි එයා ගන්නේ indexOf එකෙන්. එතකොට මට return කරන්නේ එයාගේ position number එක. return කරනවා කියන්නේ මෙන්න මේ text.indexOf O අකුර දාපු ගාම ඒකෙන් return වෙනවා මොන පොසිෂන් එකේද O ඉන්නේ කියලා. එතකොට මම මේ පටන් ගන්නෙ මම මොකෙන්ද 0 එකෙන් ඊළඟ එක්කෙනා 1. ඒක තමයි මේ දාලා තියෙන්නේ. හරි. දැන් අපි හිතුවොත් මම මේක කමෙන්ට් කරලා මම ඊළඟ ලයින් එකට දාන්නම් capital O. හරිද? දැන් capital O දාපුවම මට එන output එක තමයි ඍණ 1. මේ console log එකේ මගේ තියෙන ඍණ 1. ඍණ 1 කියන්නේ මොකද්ද? මේ capital O කියන එක මෙන්න මේ string එකේ නෑ. දැන් මම මේ how are you මෙන්න මේකේ මම capital O අකුරෙන් how කියන එක ලිව්වොත් මට එක කියලා එනවා. ඇයි ඒ? මෙයා ඉන්නේ 0 1. first position එකේ තමයි ඉන්නේ. index position එකේ first index position එකේ 0 1. ඉතින් ඒ නිසා දැන් මම මේක simple O කරොත් එතකොට ඍණ 1යි. ඉතින් මට පුළුවන් string එකේ මේ අදාළ කරන string එක තියෙනවද කියලා මේ keyword එක තියෙනවද කියලා බලන්න search එකක් හැටියටත් මට මේක use කරන්න මේ ඍණ 1 නම්. ඒ කියන්නේ ඍණ 1යි කියන්නේ string එකේ ඒ key එක නැහැ. අපි ඍණ 1ට වඩා වැඩි ඉලක්කමක් දැන් 0 1 2 3 කියලා මට output එකක් දෙනවයි කියන්නේ මොකද්ද? ඒ කියන්නේ ඒ හොයන key එක අපි බලන string එකේ තියෙනවා කියන එක. හරි. එතකොට මේ තමයි indexOf එකේ මම search කරන keyword එකක් මොකක් හරි key එකක් දීපුවාම search කරන විදිය. indexOf කියන method එක ඇත්තටම මේක බලන්නේ capital නම් simpleද capitalද simpleද කියන එකත් එයා එතන බලනවා. ඒක තමයි මේ indexOf එකේ කතාව. ඒ කියන්නේ මේකේ capital ඉලක්කමක් නම් දැන් මේ simple O දැන් මම මෙතන capital O නේ දැම්මේ. එතකොට ඒක ඍණ 1. හැබැයි O කියන එක තමයි මේ කියන්නේ. හැබැයි ඒක simple O එකක් අපි ගාව තියෙන්නේ. හැබැයි බලන්නේ capital O එකක්. එතකොට මේ indexOf එකේ ඒ case එකත් බලනවා. case කියන්නේ capitalද simpleද කියන එක. right. දැන් අපි පොඩි උදාහරණයක් ගමු. මම මෙතන ලියනවා capital වලින් U කියලා. එතකොට එකක් දෙන්නේ මට ඍණ 1යි කියලා. මොකද capital වලින් U කියලා එකක් නැහැ. simple වලින් නම් තියෙනවා. දැන් මට එනවා client කෙනෙක්ගේ requirement එකක් හැටියට මෙහෙම. අපිට ඕන හිතමු මෙන්න මේකයි requirement. අපිට ඕනේ user කෙනෙක් caps on වෙලා වැරදියට text එකක් enter කරන්න පුළුවන්. ඒ වගේ වෙලාවකට අපිට මේක ගොඩක් strictly බලන්න එපා. ඒක නිසා එයා caps on කරලා ලිව්වොත් එහෙනම් ඒත් කමක් නැහැ.
මේ වැඩේ වෙන්න ඕනේ එහෙම. එතකොට කොහොමද මේක මම වැඩේ කරගන්නේ? මේකෙදි අපිට කරන්න පුළුවන් මේ ටෙක්ස්ට් එක සම්පූර්ණයෙන්ම to lower case. මේක ඔක්කොම lower case කරන්න. හරිද? මේ ඔක්කොම lower case කරලා හරිද? එතකොට අපිට පුළුවන් නිකම්ම U කියන එක දාන්න. මෙයා capital දැම්මත් එකයි simple දැම්මත් එකයි මම කොහොමත් lower case කරනවා. දැන් හිතන්න මම මෙතනට capital දාලා තිබ්බා. හරිද? ඒත් මට වෙන්නේ මොකද්ද? 8. මම මේක simple විදිහට U දැම්මොත් මොකද වෙන්නේ? ඒත් දෙන්නේ 8. ඇයි 8 කියන්නේ? මෙයා 0 1 2 3 4 5 6 7 8. මෙන්න මෙතන තමයි 8 කියන එක්කෙනා ඉන්නේ. මේ y අකුර. එතකොට U කියන එක පටන් ගන්න මෙන්න මේ y එකෙන් 8 වෙනි ඉන්ඩෙක්ස් පොසිෂන් එක තමයි එතනේ තියෙන්නේ. ඉතින් මේක කැපිටල් උනත් එකයි සිම්පල් උනත් එකයි මට 8 කියන වැලියු එක දෙනවා. එතකොට රික්වයර්මන්ට් එක හරි. මොකද ලෝවර් කේස් කරලා තමයි indexOf අපි කරන්න යන්නේ. මොකද indexOf එක ලෝවර් කේස් කරලා නැත්නම් එයා කොහොමත් බලනවා එයා කැපිටල්ද සිම්පල්ද කියන එක බලලා තමයි එයා මට අවුට්පුට් එක දෙන්නේ මොකක්ද ඉන්ඩෙක්ස් වැලියු එක කියන එක. හරි. දැන් අපි මෙන්න මේ ලෝවර් කේස් එක මෙතනින් මකලා මෙන්න මෙතනට මම සාමාන්‍යයෙන් අර ඉස්සලා දාපු O කියන ඉලක්කම දාන්නම්. O දාපු ගාම මට දුන්නේ 1 කියන එක. right. දැන් හිතන්න මට මේ O එක පළවෙනි අකුරු 3 නෙමෙයි ඊට පස්සේ O එන එක මට බලා ගන්න ඕනේ කියලා. ඒ කියන්නේ අනිවාර්යෙන් පළවෙනිම මට O කියන එක තියෙනවා කියන එක මම දන්නවා කියලා හිතමුකෝ. හැබැයි ඊටත් පස්සේ තව O එකක් ලිය වෙයිද කියන එක මට බලන්න ඕනොත්. ඒ වගේ උදාහරණයක් මම කියන්නම්. එයාට ඒක ඉලක්කමක් දාන්න පුළුවන් එකපාරයි. ඒක තව පාරක් තියෙන්න බෑ කියන එක ටෙස්ට් කරන්න තමයි මම මේක පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. එතකොට මම කියනවා මෙතනදී මෙන්න මේ O එක තියෙන්නේ මෙතනනේ පළවෙනිම පටන් ගන්නේ ෆස්ට් පොසිෂන් එකේනේ. හරි. දැන් මට බලන්න ඕන නම් ඒ පළවෙනි O එකට පස්සේ එයා කොහෙද ඉන්නේ කියලා. දැන් පළවෙනි කෙනා ඉන්නේ පළවෙනි පොසිෂන් එකේනේ. ඊට පස්සේ දෙවෙනි පොසිෂන් එකෙන් පස්සේ මෙයා ඉන්නේ කොතනද? 9. 9 ඉන්නේ කොහෙද? මෙයා 8 O අකුර තියෙන්නේ 9 වෙනි ඉන්ඩෙක්ස් එකේ. ඒක තමයි අපිට අවුට්පුට් එකේ 9 කියලා පෙන්වුවේ. ඒතර මම මොකද්ද කරන්නේ? මෙතන කමා කියලා අපි කීවෙනි කැරක්ටර් එකෙන් පස්සේ මේක කවුන්ට් බලාගෙන යන්න ඕනද? ඒ කියන්නේ ඊළඟ O එකේ එන්නේ මේ කවුන්ට් එකෙන් පස්සේ කීවෙනියටද කියන එක. එතකොට මේකේ තේරුම තමයි මේ කමා දෙක කියන්නේ පළවෙනිම මට හම්බෙනවනේ ඉන්ඩෙක්ස් පොසිෂන් එක 1 කියන එක එයාට පස්සේ. එතකොට එයාට පස්සේ කියන්නේ දෙවෙනි එකෙන් පස්සේ කීවෙනියටද O අකුරක් ආපහු එන්නේ කියන එක තමයි මේ කියන්නේ. එතකොට මේක 9. හරිද? ඒ කියන්නේ ඊට පස්සේ O අකුර තියෙන්නේ 9 වෙනි පොසිෂන් එකේ. හරි. ඒක තමයි indexOf කියන කතාව. හරි. දැන් අපි එන කතා කරමු lastIndexOf කියන මෙතඩ් එක ගැන. මම console log එකක් දාන්නම් text.lastIndexOf. ඒකටත් මට දාන්න පුළුවන් මොකක් හරි key එකක්. දැන් මම key එක මොකද දාන්නේ මේකේ O අකුර දාන්නම්කෝ. හරිද? O අකුර දාලා සේව් කරපුවම මට දෙන්නේ 19 කියලා. මොකද්ද මේ 19 කියන්නේ? අපි කවුන්ට් කරමු. 0 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 වෙනි ඉලක්කම තමයි O එක තියෙන්නේ. හරිද? ඒක තමයි මට 19 කියන පොසිෂන් එක දුන්නේ. ඒ කියන්නේ මේ දෙන කී එක මෙතන ඉඳන් අන්තිමටම ඉන්නේ කීවෙනියටද කියලා තමයි අපි ගන්නෙ. අන්තිමටම ඉන්න. හරිද? ඒ කියන්නේ මුලින්ම ඉන්න කෙනානේ ඉන්ඩෙක්ස් එකෙන් ගත්තේ indexOf එකෙන්. හැබැයි lastIndexOf කියන්නේ මෙතන ඉඳන් ඉන්න අන්තිම O අකුර ඉන්නේ කොතනද? අන්තිමට ඉන්න O අකුර. ඊට පස්සේ අපි කියමු doing කියලා එක ගමු. මෙන්න මේ doing කියන එක දැම්මොත් 12. ඒක හරිනේ. එතකොට ඉඳන් 12 වෙනි එක්කෙනාගේ තමයි doing කියන එක ඉන්නේ. අතට doing නැතුව මම ගමු අපි ආ කියලා මෙන්න මෙතන තියෙනවා. මම ආපහු මෙතන ආ කියලා ලියන්නම්කෝ. ආ කියලා දාලා මම මෙතනට ආ කියලා ලියන්නම්. එතකොට 18. එතකොට මෙයා ගත්තේ මොන ආ එකද? මෙන්න මෙතන ඉන්න ආ එක. හරිද? එතකොට මේ 0 1 2 3 4 කියන එක ගත්තේ නැහැ. ගත්තේ අන්තිමටම හම්බෙන ආ එක. අන්න ඒක තමයි lastIndexOf කියන්නේ. හරි. මේ සෙන්ටෙන්ස් එක මම එතනින් අයින් කරන ආයක. හරි. ඒ තමයි බිඳුව කියන එකම. ඒතර ඒ වගේම අපිට හරි අපි තුම් කැපිටල් O එකක් දැම්මයි කියලා. එතකොට ඍණ එක. මොකද එහෙම කෙනෙක් නැහැ.
හරිද? ඒතර indexOf එක වගේම තමයි lastIndexOf එකෙත් මේක case sensitive ඒක බලනවා. මේක caps on the මේක caps වලින්ද ලියලා තියෙන්නේ simple වලින්ද ලියලා තියෙන්නේ කියන එක අනිවාර්යයෙන්ම මෙතනත් බලනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම lastIndexOf එකෙත් indexOf එකෙත් ඒ කතාව පොදුයි. හරි. දැන් අපි එන ඊළඟට අපි කතා කරමු මෙතන මේ කමා දෙක කියලා කතාවක් කිව්ව නේද? ඒ වගේම මෙතන කොහොමද වැඩ වෙන්නේ කියලා අපි 10 කියලා දෙමු. 10 කියලා දාපු ගාම මට දෙනවා 9 කියන ඉලක්කම. මොකද්ද මේ 10 කියන්නේ? මෙතන ඉඳන් කවුන්ට් කරගෙන යද්දී 0 1 2 3 4 5 6 7 8 9 10. 10 කියන්නේ මෙතනින් මේ U අකුරෙන් ඉවරයි. එතකොට O අකුරක් ඉන්නේ කොතනද මෙතන ඉඳන්? අන්තිමට O. ඒ කියන්නේ මෙතන ඉඳන් මෙතනටම තියෙන ටෙක්ස්ට් වලින් අන්තිමට O අකුර ඉන්නේ කොතනද? 9 වෙනි තැනේ. අන්න ඒක තමයි 9 කියලා පෙන්වන්නේ. හරිද? නැත්තම් මෙතන වෙන්නේ මොකද්ද? මම මේක මැකුවා නම් 19. ඒ කියන්නේ මොකද්ද? මේ ටෙක්ස්ට් එකේ full length එකේ -1. 19. ඒක තමයි ඒකේ තේරුම. -1 කියන්නේ දැන් මේ ඇයි? text.length එකේ වෙන්නේ මේ සම්පූර්ණ characters ගානනේ එන්නේ. නමුත් මේක පටන් ගන්න index එකෙන්නේ බිඳුවෙන්නේ. ඒ නිසා තමයි ඍණ එක දැම්මේ. ඉතින් ඒ කියන්නේ මේ සම්පූර්ණ entire string එකේ O අකුර අන්තිමට set වෙන්නේ කොතනින්ද කියන එකනේ. නමුත් මට එහෙම නෙමෙයි ඕන කරන්නේ. මට ඕනේ පළවෙනි ඉලක්කම් 10. ඒ කියන්නේ පළවෙනි index එකේ ඉඳන් බිඳුවේ ඉඳන් 10 වෙන එක. 10 වෙනකන් තියෙන O අකුරු වලින් අන්තිමට O අකුරක් එන්නේ කොතනද? අන්න ඒක තමයි මේ 9 කියලා මෙතනින් මට output එක දුන්නේ. හරිද? මේවා ටිකක් පොඩ්ඩක් ට්‍රිකි. මේ දේවල් කටපාඩම් කරන්න ඕනේ නැහැ. කිසිම වෙලාවක කටපාඩම් කරන්න ඕනේ නැහැ. නමුත් ඕගොල්ලෝ දැනගන්න ඕනේ indexOf කියලා එකක් තියෙනවා, lastIndexOf එකක් තියෙනවා. ඒකෙක් වෙන්නේ ඔයා දෙන string එක අදාළ සම්පූර්ණ entire string එකේ කොයි හරියේද ඉන්නේ කියන එක ඒක ඉස්සරහම වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අන්තිමට වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් අපිට check කරන්න පුළුවන් ක්‍රම තියෙනවා කියලා ඔයගොල්ලෝ මතක තියාගෙන හිටියා නම් ඇති. මොකද මේ දේවල් ඔක්කොම කටපාඩම් වෙන්නේ නැහැ. හරිද? ඔයගලන්ට මතක තියෙන්න ඕන මේ වගේ දේවල් පුළුවන්. මේවා කරන්න පුළුවන්. මේවා technically feasible. මොකද requirement එකක් client ඔයගොල්ලොත් එක්ක කතා කරපුවාම client කිව්වොත් මට මේ string එක search කරන්න ඕනේ මේක දීලා තිනවද නැත්නම් මට මෙහෙම error එකක් දෙන්න ඕනේ කියලා ඒ වගේ කිව්වහම ඕගොල්ලෝ ඒක කරන්න පුළුවන්ද කියලා ප්‍රශ්නයක් හිටියොත් client එක පේනවා. ඒ වගේ වෙලාවකට client ඊළඟට ඔයා ගැන සැකයක් හිතනවා ඕගලන්ට මේවා කරගන්න පුළුවන්ද බැරිද කියලා. ඒතර client තව developer කෙනෙක් ගාවට යන්න පුළුවන්. ඒතර ඕගලන්ට ඒ business එක නැති වෙනවා. ඒ නිසා තමයි මේ වගේ functions ඕගොල්ලෝ නිකන් දැනුවත් තියාගත්තොත් ඇති. මොකද මේ දේවල් අනිවාර්යයෙන්ම ඕගලන්ට ඕනම කෝඩ් එකක පාවිච්චි කරන්න වෙන මේක ඇවිල්ලා common methods කියලා කිව්වොත් හරි. indexOf lastIndexOf කියන ඒවා අනිවාර්යෙන් පාවිච්චි කරනවා. right. එහෙනම් මේ ටික තමයි මට ඕන උනේ අද වීඩියෝ එකේ ඔයගොල්ලන්ට කියලා දෙන්න indexOf සහ lastIndexOf කියන්නේ මොකක්ද? ඒක කොහොමද වැඩ කරන්නේ කියන එක. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම් වෙනකන් ඒ වගේම channel එක subscribe කරන්න. ඊළඟ වීඩියෝ එක හම් වෙනකන් හැමෝටම ජය වේවා. cheers අපි කියා